Welcome to ePal channel. Open case on your favor. Item එකක ලැබිලා නැතුව ඒක return එක කොහේ හැම එකම open case ගන්නට යන්නේ. හරි අපි item එකක් ලැබිලා නැති එකක්. ඉතින් මේක case එක eBay එක ඔයාගේ favor එකටම close කරලා තියෙනවා. If you are not guilty, fight for it. ඔයාගේ යන වැරද්දක් නැත්නම් ඒකට සටන් කරන්න, fight කරන්න. එතකොට ඒකේ හරි ප්‍රතිඵලය ලබා ගන්න පුළුවන්. right මෙන්න මේ විදිහට මට එවලා තිබ්බ එකක් ටිකක් කාලයකට කලින් සති කීපයකට කලින් ආපු එකක්. එතකොට මේකේ කස්ටමර් කේස් එක ඕපන් කරාම ඒකට අවශ්‍ය කරන ඉන්ෆර්මේෂන් ටික මම දාලා එතනින් මැසේජ් කරලා ඕපන් කේස් එක තැනින් යාට යවුවට පස්සේ ඒකේ එක තැනක් එනවා කාලයක් ගියාම දවස් කිහිපයකින් eBay එක කියනවා මේක රිසෝල්ව් කරන්න මේ හොඳ ස්ටෑන්ඩඩ් එක තියාගන්න මේක කරන්න කියලා. අපිට එන මැසේජ් එක වගේ මැසේජ් එකක් කස්ටමර්ටත් යවනවා. කස්ටමර් එතනදී eBay එක කන්ටැක්ට් කරනවා right මෙන්න මෙයා සෝල්ව් කරේ නෑ කියලා. ඒ කියන්නේ මටයි කස්ටමර්ට නෙගෝෂියේෂන් එකට එන්න බැරුව. ඊට පස්සේ කේස් එක ක්ලෝස් වෙලා තියෙනවා. right මම මේකේ එකින් එකට ආපු මැසේජ් එකෙන් පෙන්නන්න මේකේ හොඳ කන්ෆිඩන්ස් එකක් වාට ගන්න පුළුවන් වෙයි මේක කරන්න. ඉතින් අපි හැමදාම මේ චයිනා වලින් ගන්නවා මේක විකුණනවා ලාභයත්යන් කියන එක නෙමෙයි ඒක ඉන්ඩෙප්ත් ගිහිල්ලා මේකේ තියෙන මෙකැනිසම් එක අඳුර ගන්න ඕනේ. ඉතින් මේවා තමයි සෙල් කරනවට වඩා වැදගත් වෙන්නේ ඉදිරියට කරගෙන යනවා නම් දීර්ඝකාලීනව කරන කෙනෙක්ට. නැත්තම් ඇන්න පැන්න ගැහුවා ඒ වගේ ඒවා කරන කට්ටියට නම් මේ වගේ දේවල් ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. right පළවෙනි එකේ මේව ඇවිල්ලා තියෙනවා පෙබරවාරි 26 වෙනකොට මට ඉවර කරන්න කියලා your buyer request is still open because they hasn't arrived, please work with your buyer to find a solution කියලා මට බයත් එක්ක කතා කරලා මේක කරන්න කියලා තමයි කියලා තියෙන්නේ. ඒකෝර මම already message කරලා තියෙනවා. right එතකොට මෙතන respond now එකට ගිහිල්ලා කරන්න පුළුවන්. ඉතින් මම මුකුත් කරන්න ගියේ නැහැ. මම already එතන කතා කරලා තිනවා. මම එයාට කියලා තියෙනවා මේ followers අනුගමනය කරන්න කියලා. right ඊට පස්සේ customer eBay එකට invite කරාම eBay එක ගිහිල්ලා review කරනවා case එක. We will review this case and make a final decision. The buyer has asked eBay customer service to review this case and make a final decision. We will get back to you in 48 hours. එතකොට eBay එක involve වෙලා මෙන්න දැන් කරනවා. දැන් මේකේ customer favor ගියොත් මගේ තියෙන ratios අඩු වෙනවා. මොකද මේ open cases eBay එකේ involve වෙලා handle කරාම අපි දන්නවා අපේ defect rate එක වැඩි වෙනවා. මේ අඩු වෙනවා. මේ එතකොට අපිට වෙන්නේ අර මේ below standard එකට යනවා මේ වගේ ගොඩක් වුණොත්. ඉතින් මෙතන මම confident නිසා තමයි මම කියන්නේ නෑ right. eBay එක case එකට ගියා ප්‍රශ්නයක් නැහැ. මම මෙතන වැරදි නැහැ. right item එක ගිහිල්ලා නැති නිසා. ඊට පස්සේ eBay එක close කරනවා case එක. case එක close කරන්නේ this case is closed now. We reviewed the case and have closed it without any refund to buyer. This case will not affect your seller performance. The item isn't covered by the money back guarantee policy. ඒක දාලා තියෙනවා. දැන් මේක කියනවා right close එක case එක close කරලා තියෙනවා refund එකක් දෙන්න අවශ්‍ය නැහැ. මේ case එක නිසා ඔයාගේ seller performance අඩු වෙන්නේ නැහැ. ඉතින් මම හරිය methods එක follow කරලා තියෙන නිසා ප්‍රශ්නයක් නැහැ. මම item එක යවලා තියෙනවා. tracking update කරලා තියෙනවා. item එක යන්න කලින් customer මේක case එක open කරලා තියෙනවා. ඉතින් මම ඒකට හරියට inform කරලා තියෙනවා. දාලා තියෙනවා tracking ටිකත් එක්ක. ඉතින් කෙනෙක් මේ කේස් එක ඕපන් කරොත් බය වෙන්න යන්න එපා. මේවට ෆයිට් කරන්න. ඉතින් කාලයකට කලින් මේවට බය වෙලා කෙලින්ම රිෆන්ඩ් දෙන්න කටියක් හිටියා. ඒ ඔලු ගිරි ටික මම හදුවා කියලා මම හිතන්න පුළුවන් ගොඩක් කටියට ෆයිට් කරනවා. ඒව බෙදා ගන්නවා. ඉතින් මේවත් යන්න ඒ වගේ දේවල්. ඉතින් මම ගොඩක් එන්ජොයි කරන්නේ. ගොඩක් කටි මම ෆලෝ කරන දන්නවා. ඉතින් මම ගොඩක් එන්ජොයි කරන්නේ අයිටම් සෙල් කරනවට වඩා මේ වගේ ප්‍රශ්න නිරාකරණය කරන්න. කියන්නේ negotiations වලට. මම හරි ආසයි කස්ටමර්ස් එක්ක කතා කරන්න, කස්ටමර්ස්ලා හැන්ඩල් කරන්න, අමාරුම කස්ටමර්ස්ලා හැන්ඩල් කරන්න ගොඩක් ආසයි. ඉතින් ඒ වගේ දේවල් මම ගොඩක් කරලා තියෙනවා. මට කාලේ තිබුණ කාලේ ඉස්සර මම කියලා තියෙනවා සමහර වීඩියෝස් වල කතා කරන්න එහෙමයි කියලා. ඉතින් ඒවා ඇත්තටම මට ලර්නින් පොයින්ට් එකක් වගේම මේක ආයි කියන්නම්කො මම ගොඩක් උදාහරණයක් ගන්න එක කූබියෝ එකේ කියන වගේ එක වෙනම මාතල් එකක්. ඉතින් මට තියෙන එකක්. ඉතින් ඒක මම හරි ආසයි කස්ටමර්ස්ලව බොහොම අමාරු කස්ටමර්ස්ලව ඇන්ග්‍රි කස්ටමර්ස්ලව හැන්ඩල් කරන්න. ඉතින් කෙනෙක්ට ඒ ගැන තියෙන ඉන්ෆර්මේෂන් ඔය ප්ලේලිස්ට් එකේ channel එකේ තියෙන කස්ටමර් හැන්ඩලින් ගැන අන්න ඒව බලන්න. ඒව තමයි මේ eBay
handling වල eBay selling වලටත් එහා ගිය තමන්ගේ ජීවිතේට ගන්න පුළුවන් තමන්ගේ රැකියාවට ගන්න පුළුවන් ගොඩක් දේවල් කස්ටමර් කියා කියන්නේ number 1 තියෙන්න ඕන ඔයා represent කරන brand එකක් නිසා. ඉතින් ඒක company එකක් කරනකොට කෙනෙකුට තෝරන දෙයක් ඒ වගේම තමයි මේක. ඉතින් හිතන්න අපි කතා කරන්නේ ලෝකේ එහා පැත්තේ ඉන්න වෙනත් ජාතිකයෙක් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරන භාෂාව හසුරවන කෙනෙක් ඔයා ආඩම්බර වෙන්න එක හරියට කරනවා. right අන්න ඒ වලින් මේ විදියට confidence එකක් අරන් වැඩ කරන්න confidence එකක් ලබා ගන්න. face accordingly and you will be safe. හරියට මේව කරන්න ඔයාට අනිවාර්යයෙන්ම ආරක්ෂාකාරී වෙයි කිසිම ගැටලුවක් වෙන්න එක නැහැ. එහෙනම් thank you විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපි channel එක තියෙන VPL hub එක subscribe කරන්න යක්ෂයා channel යක්ෂයා group එක මේ හැම එකම description එකේ තියෙනවා. කැමති නම් එකතු වෙලා දැනුම් වාදයකින් ඉදිරියටම යන්න. එහෙනම් all the very best, bring model Sri Lanka, happy selling.